අද අවසාන දවසේ මෙහෙම වචන ටිකක් මට අහන්න ලැබිච්ච එක ගැන සතුටුයි. දෙවසරක් පුරා සර් එක්ක ඉන්න ළමයි අතර මම මාස 2ක් විතර ඇති ඇවිත් මෙහෙට. අමාරුයි කියලා අතහැරපු ඉකෝන් එක්කයි ආවේ මම මෙහෙට. හැම වෙලේම දෙයක් නෑ පුතා කියලා සර් නිකන් කීවාට ඒ වචන ටික හරි හයියක් වුණා නොදැනීම. දෙයක් නෑ කියලා හිතලාම විභාගය ලියනව 10 වෙනිදාට. දැන් නම් හිතෙනව කල් මදිද මන්දා සර්ව හමු වුණාමට. නීරස ඉකෝන් රහ කෙරුවට සර්ට ස්තුතියි හැමදාම. ඉකෝන් නම් සර් තමයි දෙයක් නෑ ආය.